Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. Kitchen Top Tricks එත ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. මසාලා රසට බිත්තර කරියක් හදාගන්න රෙසිපි එක තමයි අද මම ඔයාට අරගෙන ආවේ. Kitchen Top Tricks එක එකතුලා ඉන්න ඔයා තාමත් channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මම දාන හැම රෙසිපි එකක්ම ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. කරියක හදන්න මම බිත්තර 4ක් අරන් තිනවා. සිහින කපාගත්ත කරපිංච ටිකක්, කරල් මිරිස් ටිකක්, ලුණු ටිකක් වෙනම අරගෙන තියෙනවා. රම්පෙ කොලයක්, කරපිංච ඉදි 3ක්, තක්කලි ගෙඩි 3ක්, වියලි කරල් මිරිස් 4ක්, බීලුණු ගෙඩි 2ක්, green peas ග්‍රෑම් 100ක් විතර අරගෙන තියෙනවා. සුදු ලුණු වික් 5ක් අරගෙන තියෙනවා. මං ගත්ත බිත්තර 4 මේ විදිහට බෝල් එකකට කඩා ගන්නවා. රසය අනුව ලුණු කුඩු, ගම්මිරිස් එකතු කරගන්නවා. සිහින්න කපාගත්ත ලුණු, කරල් මිරිස් ටික, ඒ වගේම කරපිංච ටිකත් එකතු කරගන්නවා බිත්තර එකට. සාමාන්‍යයෙන් ඔයා බිත්තර ඔම්ලට් එකක් හදන්න ගන්න ද්‍රව්‍යයන් මේ වෙලාවේ පාවිච්චි කරන්න පුළුවන් බිත්තර එකට. දැන් හොඳින් මික්ස් කරගන්න. දැන් ස්ටීම් කරන්න සුදුසු භාජනයක් තෝරගන්න ඕනි. ඉතින් මම මේ භාජනයට තෙල් ටිකක් එකතු කරලා තෙල් හොඳින් දවට ගන්නවා භාජනය තුල. ඊට පස්සේ මම හදාගත් ඔම්ලට් එක භාජනය ඇතුළට දානවා. දැන් හදාගත්ත බිත්තර ඔම්ලට් එක ස්ටීම් කරගන්නයි ඕනි. ඉතින් භාජනයක් ලිපේ තියලා ඒකට මම ජලය ටිකක් එකතු කරගන්නවා. මං ගත්ත තක්කලි ගෙඩි 3ක්, බීලුණු ගෙඩි 2ක්, සුදු ලුණු වික් ටිකක්, ඒ වගේම කරල් මිරිස් 2, green peas ටිකත් එකතු කරගන්නවා ජලයට. ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ ස්ටෑන්ඩ් එකක් තියලා ඔම්ලට් එක මම ඒක උඩින් තියාගන්නවා. දැන් භාජනයේ පියනින් වහලා හොඳින් ස්ටීම් කරගන්නයි ඕනේ. බිත්තර ටික හොඳින් ස්ටීම් වුණායින් පස්සේ මම මේක ඉවත් කරගන්නවා. ස්ටීම් වෙන අතරතුරේදී තඹ ගන්න දාපු තක්කාලි, ලුණු, සුදු ලුණු ටිකත් මම වෙනම අයින් කරගන්නවා. ස්ටීම් කරපු බිත්තරේ මම මේ විදිහට භාජනයෙන් ගලවලා කෑලි වලට වෙනම කපලා අයින් කරගන්නවා. දැන් මම බ්ලෙන්ඩර් කප් එක අරගෙන තඹගත්ත ලුණු, තක්කාලි, සුදු ලුණු, කරල් මිරිස් දෙක එකතු කරලා හොඳට මේ ටික බ්ලෙන්ඩ් කරගන්නවා. බ්ලෙන්ඩ් කරගත්ත පේස්ට් එක වෙනම මම පැත්තකින් තියලා පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වෙනකොට අබ තේ හැන්දක්, සූදුරු තේ හැන්දක් එකතු කරගන්නවා. ඉතිරි කරගත්ත රම්පේ, කරපිංචා, වියලි කරල් මිරිස් ටික එකතු කරගන්නවා. දැන් හොඳින් බැද ගන්න ඕනි. රම්පේ කරපිංචා ටික බැදුනයින් පස්සේ මිරිස් කුඩු තේ හැන්දක්, 3-5 තේ හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම බ්ලෙන්ඩ් කරගත්ත මිශ්‍රණය එකතු කරගන්නවා. හොඳින් කලවම් කරගනිමින් පිස ගන්නවා. රසය අනුව ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. බිත්තර ඔම්ලට් එක තඹ ගන්න ගත්ත ජලයත් එක්කම green peas ටික මම එකතු කරගන්නවා. ඒ එක්කම උකු පොල් කිරි ටිකකුත් මම එකතු කරගන්නවා. නැවතත් හොඳින් කලවම් කරගනිමින් මිශ්‍රණය හොඳින් පිස ගන්න ඕනි. කරියක හොඳින් පිසුණයින් පස්සේ මම කපාගත්ත බිත්තර ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මස් කරි 3-5 මේස හැන්දක් විතර එකතු කරගන්නවා. මස් කරි 3-5 බිත්තර ටිකත් එකතු කරලා නැවතත් මම හොඳින් මිශ්‍රණය කලවම් කරගනිමින් මේ වෑංජනය විනාඩි 3-4ක් විතර මද ගින්දරේ පිස ගන්නවා. මේ තියෙන ඉතින් මම හදාගත්ත බිත්තර කරියක ඉතින් ගොඩක් රසයි. ඉතින් try කරලා බලන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් සුපුරුදු පරිදි වීඩියෝ එකත් එක්ක රැඳී සිටියාට ඔයාට ගොඩක් ස්තුතියි. ඉතින් මේ රෙසිපි එක try කරලා කමෙන්ට් කරන්න කියලාත් ඉතින් ගොඩක් ආදරෙන් මතක් කරනවා ඔයාට. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් සමගින් හමු වෙමි බලාපොරොත්තුෙන් සමුගන්නම් ඔයාට සුබ දවසක්.